අපි දැන් බලමු කොහොමද HLOOKUP වලින් වැඩ කරන්නේ කියලා. දැන් අපි කලින් කතා කරා වගේ VLOOKUP එකේදී අපි කතා කරේ සාමාන්‍ය vertical table එකක තියෙන අපි data තමයි අපි ඒකෙදී lookup කරේ. يعني ගත්තේ අපි වෙන අපිට අවශ්‍ය තැනට අපි මේ capture කරගත්තේ vertical table එකක තියෙන data. يعني මෙතන තියෙන vertical මේ table එකේ තියෙන vertical header නිසා ඒ vertical table එකක තියෙන data ගන්න අපි පාවිච්චි කරන්නේ VLOOKUP. එහෙම නැත්නම් vertical lookup. එතකොට HLOOKUP ගත්තොත් අපි ගන්නේ horizontal header තියෙන tables වල අපිට data capture කරගන්න අපි පාවිච්චි කරන function එක තමයි HLOOKUP කියලා කියන්නේ. මේකත් ඒ විදිහම තමයි හරියම ලේසි. ඒ විදිහට පාවිච්චි තමයි අපිට type කරන්න තියෙන්නේ. අපිට මෙතන equal mark එක ගහලා අපි ඊට පස්සේ අපිට type කරන්න ඕන HLOOKUP කියන එක. HLOOKUP type කරන්න ඕනේ. ඊට පස්සේ දැන් මෙතන ගන්න මෙතන table දෙකක් තියෙනවා. table දෙකේම common field එක තමයි ID. ID කියන එකයි name එකයි. ඒ නිසා මම මෙතන ID කියන එක ගන්නවා මේ දෙකේම තියෙන common field එක විදිහට. ඊට පස්සේ මෙතන මට අවශ්‍යයි මෙතන job title එක මෙන්න මෙතනට දාන්න. දැන් job title එක මෙතන නෑ මේ horizontal header එකේ තියෙන table එකේ job title එක තියෙනවා. ID එකයි ඒ ටික තියෙනවා. එකයි department එකයි මට දාගන්න ඕනේ මේ table එකට. මේ vertical header තියෙන table එකට. එතකොට අපි කරන්න ඕනේ මෙතන equal sign එක දාලා HLOOKUP කියලා මෙතන type කරලා වහන open කරගන්න ඕනේ. ඊට පස්සේ දැන් lookup value දැන් මෙතන අපි ගත්තත් ඉස්සලාම තියෙන මෙතන lookup value ඒක අපිට දෙන්න ඕනේ මෙතන තියෙන ID එක පළවෙනි ID එක අපි මෙතන දෙනවා. A2 කියන cell එක. ඊට පස්සේ comma press කරන්න. එතකොට මෙතන පෙන්නනවා table array එක black වුණා. bold වුණා. ඒ විදිහට අපිට අපිට කරන්න පුළුවන් මේක අපි දැන් lookup කරන table එකේ array එක අපිට දෙන්න ඕනේ. මෙතන අපි එකක් select අපි cell එකක් උඩින් තියලා control shift left arrow එකයි down arrow එක අපිට press කරාම හරි ලේසි මේ සම්පූර්ණ table එක අපිට select කරගන්න පුළුවන්. ඊට පස්සේ comma දාලා අපි දෙන්න ඕනේ මේක මොකද්ද මේක ඊට පස්සේ comma දාලා අපිට දෙන්න ඕනේ ඊළඟට row index number එක. row index number එක කියන්නේ මෙතනදී මේ අපි ගන්න lookup කරන table එකේ තියෙන මේ දැන් අපිට අවශ්‍ය කරන job title කියන එක තියෙන row එක. ඒ කියන්නේ row number එක. ඒ කියන්නේ ID column එකද කීවෙනි row එකකටද මේ count වෙන්නේ කියලා. ඒතර ID කියනලා ID කියන column එක row එක අපි ගන්නවා 1 කියලා ගන්නවා. ඊට full name කියන එක 2 කියලා ගන්නවා. job title එතකොට තියෙන්නේ 3 වෙනියට. අපි මෙතන නම් 3 දානවා. ඊට පස්සේ අන්තිමට තියෙන්නේ මේක approximate match exact match කියලා දෙන්න. approximate match වලදී අපි දෙන්නේ මෙතනදී ආසන්නකයක් නිසා මෙතනදී ගොඩක් වෙලාට හරි උත්තරේ එන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා අපි අනිවාර්යෙන් මෙතන දෙන්න ඕනේ exact match. එතකොට මේ තියෙන දැන් මෙතන තියෙන ID එකට අදාළ හරියටම 100%ක් හරියටම තියෙන ඒ ID එකට අදාළ තියෙන job title එක තමයි මෙතනදී ලැබෙන්නේ. අපිට පුළුවන් මෙතන මේක ක්ලික් කරලා ඩබල් ක්ලික් කරන්න. එහෙම නැත්නම් 0 ප්‍රෙස් කරනවා ඒත් හරි. ඊට පස්සේ අපි මේ බ්‍රැකට්ස් වහලා අපි enter කී එක ප්‍රෙස් කරනවා. එතකොට මේ අදාළ තියෙන මේකට අදාළ තියෙන job title එක වැටෙනවා. ඊට පස්සේ අපි මේක බැලලා පහළට ගත්තොත් දැන් ඇවිල්ලා පේනවා ඔයාලට මේක හරියට ඇවිල්ලා නැහැ. ඇයි එහෙම වෙන්නේ? දැන් මේක අපිට කරගන්න බැරිනවා ඉස්සර table array එක දෙනකොට මේක අපිට freeze කරගන්න බැරි වුණා. ඒ කියන්නේ දැන් මෙතනින් දැන් අපි ක්ලික් කර මේ ගත්තොත් එimhe සම්පූර්ණ table array එක select කරලා තියෙනවා. තව එකක් පල්ලෙහාට ගිහින් බලමු. දැන් අන්න ඒක ටික ටික පල්ලෙහාට යනවා. මෙන්න පහළට එනකොට සාමාන්‍ය මේ table එක තවත් පල්ලෙහාට ගිහිල්ලා. ඔය වගේ වෙලාවට අනිවාර්යෙන් අපි කරන්න ඕනේ මේ table එක අපි freeze කරගන්න ඕනේ. ඒ freeze කරගන්න මේ අදාළ තියෙන table array එකේ අදාළ තියෙන date එක මේක select කරලා අපිට පුළුවන් F4 කී එක press කරන්න. එතන පේනවා මෙතන මේ තියෙන සම්පූර්ණ මේක තියෙන අකුරු ඉලක්කම් මේ row number එක column number එක ඊයට යටින් කියන්නේ ඒකට ඉස්සරහින් අපිට මේ dollar sign එක වැටෙනවා. එතකොට අපිට පුළුවන් මේක block කරගන්න. දැන් අපි මේක පහළට drag කරලා අපිට පේනවා දැන් ලස්සනට මෙන්න මේ job titles ටික වැටලා තියෙනවා. මේ විදිහට තමයි අපි HLOOKUP එකෙන් වැඩ කරන්නේ.
මම ඊට පස්සේ කියලා දෙන්න හරිම ලේසියෙන් කොහොමද අපි HLOOKUP ෆන්ක්ෂන් එක දාගන්නේ කියලා. එතකොට මම අර VLOOKUP එකේ කියපු ෂෝට්කට් එකම තමයි අපි කරන් තියන්නේ. අපිට යන්න පුළුවන් එක මෙතන ෆෝමියුලා බාර් එකේ lookup and reference ගිහිල්ලා මෙතනින් HLOOKUP අපිට සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන lookup value කියන එක තන අපි දෙන්න ඕනේ. ඒකට අපි lookup කරන්න බලාපොරොත්තු වෙන ID එක. ඒ කියන්නේ A2 කියන සෙල් එක අපි දෙන්න ඕනේ. ඊට පස්සේ table array එක අපි දෙන්න ඕනේ මෙන්න මෙතන. අපි lookup කරන table එකේ සම්පූර්ණ array එක. ඊට මේ විදිහට අපි සම්පූර්ණ table එක select කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක අනිවාර්යෙන් fix කරගන්න ඕනේ. F4 මේක අපි සම්පූර්ණ select කරලා F4 ප්‍රෙස් කරන්න ඕනේ. ඊට පස්සේ දැන් අපි මේක දාලා තියෙන ඩිපාර්ට්මන්ට් එකට ගන්න ඕනේ. ඩිපාර්ට්මන්ට් එකට දාලා තියෙන row index number එක මෙතන type කරගන්න ඕනේ. row index number තියෙන්නේ 4ට. නම් අපි 4 මෙතනට දාගන්න ඕනේ. ඊට පස්සේ range lookup එකට අපි මෙතනින් දාගන්න ඕනේ මේක exact match ද approximate match ද කියන එක දෙන්න ඕනේ. දැන් approximate match නම් මෙතන දෙන්නේ number 1 දෙන්නේ. දැන් මෙතන number 1 දීලා වැඩක් නැහැ. මොකද approximate match එකේදී අපි කවදාවත් මේ හරි value එක දෙන්නේ නැහැ. මේකදී ආසන්නගේ එකට අතින ආසන්නම value එක තමයි මේකදී දෙන්නේ. හරියට ගත්තොත් හරියටම දැන් මේ ID එකට තියෙන එක නෙමෙයි දෙන්නේ. ඊට ආසන්නයෙන් අනේක සමහරට ගොඩක් වෙලාට දෙන්නේ. සමහරට අතට මේ මෙතනට ඩිපාර්ට්මන්ට් කෙනෙකුට එන lookup value එක ගොඩක් වෙලාට වරදින්න පුළුවන්. ඒක නිසා අපි දෙන්න ඕනේ කොහොමත් මේකට 0. ඒ නැත්නම් exact match එක තමයි දෙන්න ඕනේ. ඊට පස්සේ මේක අපි okay කරලා ඊපස්සේ මේ විදිහට සම්පූර්ණයෙන්ම ඩිපාර්ට්මන්ට් එකට මේකට අදාළ ඩිපාර්ට්මන්ට් එක දැන් ලැබිලා තියෙනවා. මේක පහට ඩ්‍රැග් කරොත් මේ විදිහට අපිට ගන්න පුළුවන්. ඒතර මේ විදිහට තමයි අපි මේ HLOOKUP වලින් වැඩ කරන්නේ.